අයිබෝවන් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එකෙන් අරගෙන ආවේ JBL PartyBox Encore Essential කියන Bluetooth speaker එක. ගොඩක් අය අඩු මිලට JBL PartyBox එකක් ගන්න හොයනවානේ. ඉතින් මේ ස්පීකර් එක JBL ලගේ PartyBox වලින් ගණන් අඩුවෙන්ම ලංකාවේ ගන්න තියෙන ස්පීකර් එක කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ JBL PartyBox වලින් විතරක්. ඉතින් මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් මේක ප්‍රමාණයෙන් ගොඩක් ලොකු ස්පීකර් එකක් නෙමෙයි. අනිත් PartyBox වලට වඩා ලේසියෙන් එහෙම අරගෙන යන්න පුළුවන් වෙන තමයි මේක හදලා තියෙන්නේ. ඒ වගේම PartyBox වල දකින්න පුළුවන් මියුසික් බීට් එකට වෙනස් වෙන ඩයිනමික් ලයිට් උත් බලා ගන්න පුළුවන්. ස්පීකර් එක ප්ලාස්ටික් වලින් හදලා තියෙන නිසා ටිකක් අර රළු තැන් වලදී ගෑවුනොත් හීරෙන්න වගේ පුළුවන්. ඒත් සාපේක්ෂව ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා අනිත් JBL PartyBox වල වගේම. ඒ වගේම මේ ස්පීකර් එක IPX4 රේටින් එක තියෙන නිසා වතුර ටිකක් හැලුණත් පොඩි වැස්සවල් පිනිබාන වෙලාවට උනත් ප්‍රශ්නයක් නැතුව යූස් කරන්න පුළුවන්. හැබැයි ඉතින් ස්විමින් pool වල ගඟේ මූදි නාන්න යන වෙලාවට ස්පීකර් එක වතුරට වැටෙන්නේ නැති තැනකින් තියාගන්න. මොකද මේ ස්පීකර් එක ෆුල් සීල් වෙලා නැති නිසා වතුරට වැටුනොත් පිටිපස්සේ බේස් හෝල් එකකින් වගේ තැන් වලින් ස්පීකර් එක ඇතුළට වතුර ගිහින් අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙන්න පුළුවන්. මේ ස්පීකර් එකේ watt 100ක output එකක් තියෙනවා. ඉතින් ස්පීකර් එකේ size එක පොඩි වුණත් ගොඩක් හොඳ sound experience එකක් ගන්න පුළුවන් deep bass එක. ස්පීකර් එකේ උපරිම sound output එක ගන්න නම් ස්පීකර් එක කරන්ට් එකට plug කරලා පාවිච්චි කරන්න වෙනවා. අනිත් PartyBox වල වගේම බැටරි එකෙන් පාවිච්චි කරනකොට උපරිම sound output එක ලැබෙන්නේ නැහැ. ඊට අඩු power එකක් තමයි ලැබෙන්නේ. ඒ වගේම bass boost option දෙකක් තියෙනවා මේකේ. එකක් තමයි deep අනිත් එක punchy. ඉතින් මේ දෙකෙන් deep එකේදී ගොඩක් හොඳ පැහැදිලි bass output එකක් එක්ක හොඳ sound quality එකක් ගන්න පුළුවන්. ඒත් ඊටත් වඩා කෙනෙක්ට bass එක ඕනේ නම් punchy වලට දාගන්න පුළුවන්. එතකොට ගොඩාක් ලොකු bass එකක් ලැබෙනවා. නමුත් මම නම් පෞද්ගලිකව කැමති deep වලට දාලා අහන්න. මොකද ඒකේ bass එකත් එක්ක ලැබෙන sound එක හරි පැහැදිලි. මේ තියෙන ස්පීකර් එක එළියේ තියලා 175කට වොලියුම් එක වැඩි කරලා ස්පීකර් එක තියෙන තැන ඉඳලා මීටර් 2ක් පිටිපස්සේ ඉඳලා ගත්ත ඔඩියෝ සාම්පල් එකක්. ඉතින් ගොඩක් හොඳ වොලියුම් එකක් එක්ක ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා මට කියන්න පුළුවන්. බේස් එක වගේම ලෝස් හයිස් උනත් ගොඩක් හොඳ ලෙවල් එකක තියෙනවා. සින්දුවක ඉන්ස්ට්‍රුමන්ට් සෙපරේෂන් එකත් ගොඩක් හොඳට පැහැදිලිව ඇහෙනවා. ඒ වගේම වොලියුම් එක උඩරින් වැඩි කරලා හද්දී සමහර ස්පීකර්ස් වල වගේ සද්දය අපැහැදිලි වෙන්නේ නැහැ. හොඳට අහන්න පුළුවන්. හැබැයි උඩරින් වොලියුම් එකේදී බේස් එක ටිකක් අඩු වෙනවා. අඩු වොලියුම් වලදී ඇහෙනවට සාපේක්ෂව. ඒත් ගොඩක් වෙලාවල් වලට උඩරින් වොලියුම් එකේ අහන්න වෙන්නේ නැහැ මේ ස්පීකර් එකෙන්. මොකද මේකේ සද්දේ ඒ තරමටම ගොඩක් හොඳයි. ඉතින් තවත් ලොකුම වාසිය තමයි බේස් සිදුර පිටිපස්සේ තියෙන නිසා ස්පීකර් එක බිත්තියක මුල්ලට වෙන්න තිබ්බම සවුන්ඩ් එක තව ඇම්ප්ලිෆයි කරගන්න පුළුවන්. එතකොට තියෙන බේස් එකකට වඩා වැඩි බේස් එකකින් සින්දු අහන්න පුළුවන්. ඔයාලා ළඟ බේස් සිදුර පිටිපස්සේ තියෙන ස්පීකර් එකක් තියෙනවා නම් මම මේ කියපු එක පොඩ්ඩක් කරලා බලන්න. ස්පීකර් එක උඩ power on off button එක, battery life indicator එක, Bluetooth pairing button එක, RGB lights control කරන button එක, bass boost button එක, volume අඩු වැඩි කරන wheel එක, play pause button එක බලා ගන්න පුළුවන්. ස්පීකර් එක පිටිපස්සේ rubber flap එක ඇරියම mic එකක් හෝ instrument එකක් ගහන්න පුළුවන් input එක. ඒකේ volume control කරන wheel එක, gain control කරන wheel එක, USB input එක, aux input එක, ඒ වගේම තව PartyBox එකක් එක කනෙක්ට් කරලා දෙකෙන්ම එකට තියලා සින්දු අහන්න පුළුවන් වෙන කනෙක්ට් කරන TWS pairing button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම Android සහ iOS දෙකටම JBL app එක දාගෙන මේ ස්පීකර් එකේ හැම දෙයක්ම app එකෙන් control කරන්නත් පුළුවන්. ඊටත් අමතරව DJ effects, software updates, equalizer වගේ දේවලුත් JBL app එකේම තියෙනවා. ඒවා ඔක්කොම app එකෙන්ම control කරගන්න පුළුවන් පහසුකමක් මේකේ තියෙනවා.
ඉතින් බැටරි ලයිෆ් එක ගත්තොත් මේ ස්පීකර් එකේ බැටරි එකෙන් පැය 6ක් වෙනකන් සින්දු අහන්න පුළුවන් කියලා තමයි JBL කියන්නේ. හැබැයි එහෙම පැය 6ක් වෙනකන් සින්දු අහන්න පුළුවන් වෙන්නේ RGB lights off කරලා bass boost off කරලා volume එක 150ක වගේ තියාගෙන. ඉතින් bass boost එක on එකේ RGB lights උත් on කරලා volume එක 150ට වඩා වැඩි කරලා සින්දු අහනකොට battery life එක පැය 3-4 වෙනකන් අඩු වෙන්න පුළුවන්. ඒ ගැනත් ගොඩාක් හොඳට මතක තියාගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ලේසියෙන් එහෙම ගෙනියන්න පුළුවන් original JBL PartyBox එකක් ගන්න හොයන කෙනෙක්ට ගන්න තියෙන ගොඩක් හොඳ ස්පීකර් එකක් තමයි මේක. වාහනයක් ඇතුළේනොත් දාගෙන යන්න පුළුවන්, ලොකු ඉඩක් යන්නේ නැහැ. ඕනෙම තැනක ලේසියෙන් අරගෙන යන්න පුළුවන්. වතුර ටිකක් ඉහුණා කියලා බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් හොඳ sound quality එකක් තියෙනවා. හැමෝම කැමති විදිහ අර පපුවට දැනෙන bass එකක් එක්ක ගොඩක් හොඳ sound quality එකක් මේ ස්පීකර් එකේ තියෙනවා. ඉතින් මේ ස්පීකර් එක ලංකාවේ සාමාන්‍යයෙන් රුපියල් 80000 ලක්ෂ අතර මිල ගණන් වලට වෙළඳ පොලේ බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මගේ මේ වීඩියෝ එක ස්පීකර් එකක් ගන්න ඉන්න ඔයාලට උදව් වෙන්නේ නැති කියලා. තවත් මේ වගේ ගොඩක් වීඩියෝස් ඔයාලට දැක බලා ගන්න ඕනේ නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒක මට ගොඩක් උදව් වෙනවා ඔයාලට තව මේ වගේ දේවල් අරගෙන එන්න. ඒ වගේම තවත් දේවල් දැනගන්න තියෙනවා නම් මතක් කරලා ඒවා පහලින් කමෙන්ට් එකක් විදිහට දාන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ගිහින් එන්නම්.